සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. මොන හොරර් වැඩක්. ඉතින් මෙන්න මේ රෙද්ද කැලේ හොරුන් ගෙදරක් තියෙනවා. රෙද්ද කැලේ නෙවෙයි මේ මං මොන කැලේද? මොකද්ද මේ නම දන්නේ නැහැ. අපි දෙකක් දෙන්නෙක් ඉන්නවා වැඩි. මමත් ඉන්නවා කැමරා කරන්නේ මම. මෙතන ඉන්න. පස්සේ පෙන්නන්න. පේනවනේ. ලස්සන කොල්ලා, හුරු පුටි කොල්ලා. මේ ඉන්න අල්ලපු ගෙදර එක අපි තම වීඩියෝ එකට ආවෙමු. මේ තින්නේ වල් කැලේ. මට කොපයක් එන්නේ මං කියන්න. මට වීඩියෝ එක අවසානයේ මං කියන්න. ඉතින් හරි ඉන්න. මෙතන පාරක් තියෙනවා. මේ තමයි අපේ රබර් කැලේ. වරින් යන වරින්. ඇයි මෙතන ඉන්න මෙතන හොඳයි. මෙතන පාරක්ම තියෙනවා වෙන්න නෑ ඔතනින් අ දෙපැත්තෙම හොඳ. ඉතින් මෙතන හොඳයි. ඔය කියන්නේ ඔය අර කොණ්ඩෙක් ඉන්නවා. යකෝ දුවපන්. ඔතන එන කොණ්ඩ. පිටිපස්සෙන් ඉන්න මගේ. ඔය පිටිපස්සෙන්. ඔය පිටිපස්සෙන් ඉන්න. ඔය හරියට අල්ලනවා. හිනා වෙයල්ලා හිනා වෙයල්ලා ඌ ඒකට කැමති. එන්න. පස්සෙන් එනවා මම. ඔව් දැන් පලයන්. මහා මහා වල් හොරේ වල් හොරේ වල් හොරේ. ඉතින් ගයිස් අපි ඇවිල්ලා ඉන්නේ පේනවා ඇති කැලේ. ඉතින් අපි ඇවිල්ලා ඉන්නේ ගෙදරක් ඉන්නවා ඉතින් මං දන්නේ නෑ. කිදුරක් තියෙනවා හොඳට. එන්න ඒ කිදුර අඩෝ මෙහෙම කිදුරු ගහ පස්ස බං. කිදුරු ගහ පස්ස. ඒක මේ වෙලාවේ පිටි ගමන් හොඳයි. මේ පිට හොඳයි. ඉස්සරහට මේ ගෙදර ඉස්සරහට මොනවා වෙයිද කියලා දන්නේ. මෙන්න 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 මෙන්න. ඒ ඇත්ත මම මේ නිකන් මේ යනවා බං. මේ අපි මේ ටොයිලට් එක ඊව්. මේ අපි වරක වරක කාපු එක. වැල බං වැල. ආ වැල වරක. දැන් හිටපන්. ආ සාමයි. මේ එතන පොඩ්ඩක් මල්ලි ෆ්ලෑෂ් එක ගහන්න පොඩ්ඩක් පෙන්නන්න. ෆ්ලෑෂ් එක වැඩ කරන්නේ නෑ මේකේ. 0.5 අල්ට්‍රා වයිඩ් එක දාලා තියෙන ඒ හින්දා. ඉතින් බොස් මම මම පොම්බ පාරක් ගන්න ඕනේ පොම්බ පාරක්. මේ මොකද්ද මල්ලි කරන්නේ? අර වගේ චූඩාන පිස්සෙක් වගේ වලකුත් නෑ කියලා ඇත්තලා. ගයිස් හරි අපි ඉතින් ආ හොල්මන් ගෙදරට. පුරම පරේ බල්ලෝ එතන මිනිස්සු දුවන් ඒවි දැන්. උඹ වලක හිටියේ. ගෙදර උන්ට කතා කරා. ඉසිරාටම අර ගාන මේ දිනේ මං මේ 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 දිනේ ගහ. ඉතින් මේ ගලන්න බෑ බර මොකද කියන්නේ? ඒ අඩෝ අරන් එමු. අර කැලෙන් දාමු කැලෙන් දාමු. නෑ නෑ. තව ගෙඩියක් තව ගෙඩියක් තියෙනවා. තව ගෙඩියක්. ඒ කඩලාද කොහෙද ඈ බං? දෙන්නම් පැණි වර. මේ මොකද්ද මේ? ඔව් මේක ගනි. අර මොකද්ද බං අර අර මොකද්ද? ඒ නරකට බලන්න. යෝ බං මෙන්න මචං ඉදිලා ඒ වෙනු මල්ලි. අද දැන් ඉලා බං අද දෙමු අද දෙමු. මේ පිප් පිම් නෑ මේක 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 මේ. නෑ මේක තියලා මම මට වීඩියෝ කරා. ඔව් මට ඒ ඉතින් බං කවුරු හරි එයි දැන්. කවුරු රෙකෝඩ් කරලා දීලා ගියාද දන්නේ නෑ මං අරන් යන්න. නෑ අතල්ලා දාපු ගෙදරට අපි ආවා. නෑ බං මේ උඹ ගෙදර කවුරුත් ඉන්නවද දන්නේ නෑ හොඳේ. නෑ බං අපි කීදා කෑ ගැහුවා. කවුද බං මේ ඉන්නේ කවුද? බැක් නොක් එකක් ආවොත් කියලා වෙනවා. අපි තනියම මේ මේ ගෙදරට. CCTV කැමරා ඔබ ටෝච් ගහනවා. මේක හරි මුසල පාටයි ඔයාලට මේ කැමරාවට නම් එකක් දැනෙන්නේ නෑ ෆීල් වෙන්නේ නෑ අපිට තමයි ඒකේ ෆීල් වෙන්නේ. ඇත්ත වශයෙන්ම කිව්වොත් මේ බුලත් වගේ පේනවට බුලත් නෙවෙයි. ඉතින් උනේ බස්. ටැප් එක අඩක් දැන් ටැප් එක. යන්න බං අපි ගෙදර. දැන් මෙතන කොණ්ඩෙක් ඉන්නවා කිව්ව නේද? ඔය කනකින් ගියා. නැත්නම් පොඩි කෙල්ලෙක් බයිසිකලයක් පදිනවා. දුවයි හිතන්නේ. වැඩිම ඉතින් මේ ටැප් එක දයා දයා. එක්ස්ප්ලෝර් කරන්න ආවා අපි. මත් දැන් ඔතන එකට මේකට මරුන් බං. ඇත්තම. ඔය කුඩු ගහක් නිර්මාණය කරනවා බං. ඒ ඒ අර උඩට යන බං බලපන්. තාත්තගේ හරි නෑ උඹ. නෑ මොන ඉතින් ආව මේ. ඒ වුණාට බං මෙතන මේ මිනිස්සු ඉඳලා තියෙනවා මෙහි හරිද? වාසිය ඉඳි හරියටම. ඊට පස්සේ මොකක් සිද්ධියක් වෙලා මේ ගිහිල්ලා අදන් ගිහින් මම නම් දුවලා ෆෝන් එක අරන් හොඳේ. ෆෝන් එක මෙහෙම කළා ඔය. මොකද ෆෝන් එක විසික් කරලා දාලා වැටියම ඔක්කොම. බලන්න බත් නෑ ෆෝන් එකක් නෑ ඔය. එතන බෝස් මොන ටැංකියක්ද මොකද්ද ඇත්තේ මෙතන මේ ඉස්සරහා පැත්ත බා මේ ඉස්සරහා පැත්ත බලන්න දෙයක් නෑ මුන් කියලා යන්න බාලු. එතන යයි කියන්න බෑ සත්තු. මොකද්ද කියන්නේ? මේක ලම්පා යනවා. අඩු මෙතන ලැට්ටයක් බං. යනකොට ඉන්න ඕනේ බ්‍රේක් මං තව ගෙදරක් තියෙනවා ඒ වගේ. මෙතන කවුරු හරි ඉන්නේ. පොඩ්ඩක් මේ වෙලා නෙවෙයි. අඩු මේ රුම් එක පොඩ බලන්න පුළුවන් උඩ. මේ යමු පහයකෝ මෙතන මේ ගේ වටේ මිනිස්සු. මං එක මෙතන ඉඳගෙන කෙලව ගන්න තමයි වෙන්නේ. හරිද දැන් මේක මං ඔයාලට කතාව කියලා ඉන්නම් මුලින්ම. මේක ඇවිල්ලා මෙතන මේ ඉඳලා තියෙන වයසක ඇන්ටි කෙනෙකුගේ මාමා කෙනෙකු ඉඳලා මේ මාසෙ උඩරිම ඉඳලා තින්නේ. මේ අර වගේ ඔය වගේ දොරට තට්ටු කරන සද්ද ආවලු ඒ කාලේ. ඊට පස්සේ මේ වටේ මිනිස්සු නම් කියන විදිහට මේක අතැරලා දාලා ගියාලු ඒගොල්ලෝ රට. මේ වරින් යකෝ පාඩු ඉඳ බං. මේ ඇඬුවා වගේ ලේ ගහන ලේ ගැලුවා මේ අප්පෝ. පිස්සු බං. මේ මෙහෙ යමු. පොඩ්ඩක් දැම්ම යන්න එපා අර පැත්තේ වීඩියෝ කරේ නැහැ. මේ ඉතින් මෙහෙ ආපු කෙනෙක් යටින් ගියේ නෑ කියලා තමයි කියන්නේ. බලමු ඉස්සරහට. මෙතන තියෙන්නේ බාත්රූම් එකක්. යකෝ බාත්රූම් එකේ හොල්මන් නානවා ඇති දැන්. නෑ බං. නෑ. කවුද ඔතනින් තමයි එදා අපි ගියේ බං ස්ලැබ් එක ඔය. වලක් තියෙන්නේ. ඒ මං ඔතන ඉන්නේ බං ගියේ. ඔක්කොම යන යන යන. අඩෝ බලන්න මේ ගහ කෙලිච්ච විදිය ඔන්න. ඔය මේ කෙරෙන්නේ මොකද්ද ඔය වෙලා තියෙන්නේ? ඒ කියන්නේ ඇතුලේ මොකුත් බඩුවක් නෑ බං. නෑ. ඇතුලේ මේ සෝෆා එක මොකුත් නෑ, ඔක්කොම අරන් ගිහිල්ලා තියෙන්නේ. ඔතන පොඩි ටොයිලට් එක මේක ගේ ඇතුලේ මේ ඇටච් බාත්රූම් එකක් තියෙන්නේ. ඒක දැන් බලන්න. චාලි කරමුද? ඒ ආචි නම දන්නේ නෑ. දයා ද ගයා ගයා නේ ගයා. ගයා? ඔව් නම. හිටමු. දයයි පූජා ගයාම මල්ලි මේ වෙතන මල්ලි. සෝමදාස. මේ වෙතන සෝමදාස. ඈ? නෑ මේ දොරි. නෑ නෑ මල්ලි. ආ මුද්දාම මේ පොඩ දෙයක් බලන්න. මේ මම පොඩ සෑවලයක් වලක් තියෙනවා. මං කෙලින්ම ඔය ගිහින් බලමුද? බෑ ඔය බය බය. යම යම. පොළොව බලන් යමු පොළොව. නෑ නෑ නෑ. මේ සෑයි මහත් උඹ කොල්ලක් නෑ නේද? උඹලා දෙපැත්තෙන් කවර් කරලා. ඒ මේ තාප්පයක් තියෙනවා බං. කිචන් එක මේ තියෙන්නේ එහා පැත්තේ තියෙන්නේ. ඉස්සර බලන්න පොඩ. එන්න බං. ඉස්සරහ බලන්න මේ ඇනකොන්ඩා කොයි වෙලාවෙ කෙලින්ද දන්නේ නෑ. ඒ නිකන් බය හිතෙන්නේ නැතුව මේ මෙතන යන යන්නේ. නෑ. මං යන්න. දුවට දුව. යන්න අපි යන්න. අර තාප්පේ අල්ලලා ඉමුද? කොනේ තාප්පේ. මේක බං ගෙදර. නෑ හොඳේ බලන් බල යන්න. ගෑවා? වෙයිද මන්ද? එන්න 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 එන්න. තද වෙන නිකන් බලන්න. ඉතින් දෙයි සුස් ගන්න ඕනේ. ඔය බලන් පලයන්. මේ අපි ඉවරයි අයියෝ. මේ අපි ඉවරයි. යකෝ උඹේ ෂර්ට් එක එල්ලෙන්න එපා. උඹ සද්ද කරන්න එපා නෝමල් එක යනවා. මේ මෙතන මොකද මේ තියෙන්නේ? ඒ හතේ නෝමල් එක. එතන පහත් වෙලා. නෝමල් එක. මෙතන පහත තියෙන්නේ ඔක්කොම. මේ මදුරුවෝ බං. ඒ සද්ද කරන්න එපා. මිනිස් දුවන්නේ. දැන් වගේ බලන්න. ඒ ඔකේ සත්තු ඉන්නේ කියලා නේද? මයික් ඉඳලා කෙලියොත් ඉවර. අනේ කොණ්ඩේ ඉන්නේ ඔක ඉද්දන්නේ නෑ. අර කිව්වේ. අටෝ. ඔක නම් නයිට් දිහා ඔය. උලක් තියෙනවා තියෙනවා. ඔන්න සූසු ගහක් දෙකුත් තියෙනවා බං. තාප්ප ඇරලා දෙන චැලෙන්ජ්. ඒ මේ එහා පැත්තේ මොකද බං තියෙන්නේ? ඕකේ තියෙන පාර. එහා පැත්තට ඩවුන් වෙන පාර බං. ඩිපෝ එකනේ. ඒ සොකරට යන පාර බං ඔය තියෙන්නේ. දැන් අර ගෙදර පැත්තේ සද්දයක් එනවා ගාලා. උන් නාහන් ඉන්න. ඔක්කොම කොණ්ඩ. වලින් බලන්න මොනවද තියෙන්නේ කියලා ඔයාලා. අපිට නම් පේන්නේ නෑ ඔයාලා ආවේ. ඉතින් බොස් බලන්න බොයි ඒක මේ පැත්තේ මොනවද බං තියෙන්නේ ඔක්කොම තමයි. අඩු මේ බලන්න මෙන්න ග්‍රවුන්ඩ් එකක් තියෙන මෙන්න. කොහොමනම් බං ඔය සෝවන් උඩ ග්‍රවුන්ඩ් එකක් හොයලා තියෙන්නේ. මොනවා මේ අපේ අය ඉන්න. අපි යන්න අර හිටියේ. අरे බොල්ල. මේ මොකද්ද බං මේ තාප්පේ බං? ඒ මොන හරි වැටුනේ. ඒ හැමදාම ඉන්න තාප්පේ එක විදියට ඉන්නවා. ඒ වගේ කොප්පු. මේ ඔක්කොම ඒරියා එකක් ඇත්ත බං. නෑ බං අරක වෙනස් මේ තාප්පේ. ඒ මොකද සද්දේ? ඒක තමයි මං කිව්වේ. එහම අර කොන වුණා. මං කිව්වේ ඒක තමයි උන්. ඒ රෑ වෙලා ඉන්න ඕන බං ඒ වුණ සත්තුත් එක බයයි. බලපන් කොහෙන් බහින් දන්නේ නෑ හොඳේ. ඒ දැන් මෙතන ඉඳන් මේ මොනවම කැලේ බැලුම එන මූසලා ඒවා. විහිළු කරන්න එපා වෙනින්. මූසලයි අර ඉඳලා අන්න. මටත් එහෙම. පොඩි දා ආන් පොඩ්ඩක්. අර මෙහෙමවත් එළිය තියෙන මේ කැම් එකේ මේ හොඳේ. මේකේ එළියේ හින්දා නැත්තම් මෙහෙමවත් එළිය නෑ මෙතන. අර ඒ අර සද්ද ගන්න පාරුවක් එද්ද නැත්තම් ඔය කොහෙද යන්නේ? තාප්පේ අරන්නේ. අල්ලන්නේ මෙහෙන් අල්ලන්න. ආ බෑ. බයි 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 යන් යන් යන්. චැලෙන්ජ් එක බාරගත්ත නිරූෂ ඉතින් යනවා. අපි බලන් ඉන්නේ. තාප්පේ අල්ලන්න එපා. අල්ලන්න ගිහිල්ලා. ඒ දැන් මම ගෙඩි ටික ඒ සද්දක් එන්නේ. ඒ අපි අර වර ගෙඩි ටික අරන් යන්නේ කොහොමද බං? නෑ නෑ මේ තාප්පේ අල්ලලා යමන්. අල්ලලා ඒ මට චූ බලයි නේ වහේට. අර තාප්පේ අල්ලන චැලෙන්ජ් එක බාරගත්ත මෙහා කොන අපි ඉන්නේ, අපි ආවේ යන්න අර කොන. අඩෝ තාප්පේ ඇල්ලුවා අර. ඒ වෙ මැරෙන්න එපා මේ වරෙන්. අපි යන්න අර පැත්තේ දැන් ආවේ ඔයාලට පේනවා තියෙන්නේ මෙන්න මේ හරිය ඉඳන්. අම්මට හොදු. ලමල් ලමල්. එන්න බං එන්න බං එන්න එන්න. ඒ බල්ලෝ. මට පකමන්. යන් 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 යන්. ඇවිදලා. මොකක්ද කරන්න යන්නේ කියලා බලන් ඉමු. පප්පි කරන්න යන්නේ. හරි පප්පි කරා. උෂ්. කඩාගෙන යන්න බෑ. කොහොමද ගෑණින් මැරිලා මෙතන? මොකක්? අපි ආවේ කොතනින් ගියේ බං? කටු ගහකට. නේ? කටු ගහකට තියලා තියෙනවා. හොඳයි. ඉතින් මේක ඇතුළේ බලපන්. අපි දැන් මිෂන් එක තමයි වරක ගෙඩි දෙක කොහොමද අරන් යන එක. මිනිස්සුන්ගෙන් බැන පාරෙන් හොරු වගේ නැතුව ඉතින් නැත්තන් හිතාවේ කොස් මේ අර අම්මට තනියම වැටෙනවා කො පෙරලිලා. ඊ මේව දියරලා නේ බං. කඩන් කඩන් කඩන්. යකෝ කඩුව වෙන තැනකින් වැටෙන වෙන තැනකින්. කොහොම නෑ බං මේ. බය වුණානේ. කෙම්බු දැන් අපි යනවා. මේ වර ගෙඩි අරගෙන. ඒ මේ වීඩියෝ එකට මේ ඔව් හදමු දැන් ගිහිල්ලා හදමුද? නෑ නෑ. දැන් හදන එක ෂුවර් නේ. ඊ ඔව් එන්න තමයි ඕන කට්ටිය. අද මේ වර ගෙඩි දෙක. ඒ තාම හරි මූ සරයි 8යි ගෙදර නම්. මේක තවත් රෑ වෙලාවම තමයි. ඒකේ ෆීල් එක දැනෙන්නේ. ඉතින් මූසල කුරුල්ලෙකුත් කෑ ගහනවා මේ අස්සේ. යමු ගෙඩි දෙක ගන්න. ඔය ගෙඩි දෙක. ඒවා හයි එක. හලෝ. මෝටර් පිළ ඇවිල්ලා වරක. ශ්‍රී ලංකා බඩු. ඒ මොකද මැරෙයිද දන්නේ. බෝතලයක් තියෙයි. ඕන අරන් යන්න. මේ කය ගාපන් ඒ සුවඳ හොඳ. අඩෝ අඩෝ. ඒ මේවා හොඳ ඒ මුකුත් කරලා නැතුව නේ. ඒ ෂුවර් නේ මෙන්න. ඒ මල්ලි පොඩ. ඒ ඔබනේ බබනේ. අය පොඩ පිටිපස්ස ගන්න. මේ බලපන් ගහ මේ දින් ගහ. ඒ පොඩ පිටිපස්ස බලන්න. බලන්න පිටිපස්ස පස්ස පස්ස පස්ස. ඊ යවන්. ඒ යන්නේ දුම්. බැට්ටා එකක්. What the heck? දූවිලි වුණා. මේ ගෙඩිය ගනින්කෝ. ඒ වරින් ඉතින් භූතයොත් තියා කොහොමද? යකෝ යකා ගහ හිතන මම නන්නේ.